ඒතකොට අද තියෙන්නේ case 12 income taxes. ඒ කියන්නේ ආදායම් බදු කියන එක තමයි තියෙන්නේ. ඊට පස්සේ ඒකෙදි තියෙනවා areas covered. මේ income tax කියන එකේදී current tax, deferred tax, disclosures. ඒ කියන්නේ current tax කියන්නේ ප්‍රවර්තන බදු, deferred tax කියන්නේ විලම්භිත බදු, disclosures කියන්නේ හෙළිදරව් කිරීම. ඒ වගේ හෙළිදරව් කිරීම සාකච්ඡා වෙනවා කියලා තමයි කියන්නේ. ඊට පස්සේ accounting profit versus taxable profit. ඒ කියන්නේ දැන් අපි income tax ගණනය කරද්දී calculate කරද්දී අපි ගන්නේ taxable profit එකට. ඒතකොට ඉස්සෙල්ලාම අපි ගන්න ඕනේ accounting profit එකයි taxable profit එකයි කියන්නේ මොකක්ද කියලා අඳුන ගන්න ඕනේ. එතකොට accounting profit කියන්නේ is the net profit or loss for a period before deducting tax expense. ඒ කියන්නේ accounting profit is net profit. ඒ කියන්නේ ශුද්ධ ලාභය හෝ අලාභය before deducting tax expense. බදු වියදම අඩු කරන්න කලින් තියෙන ශුද්ධ ලාභයට හරි අලාභයට තමයි අපි කියන්නේ accounting profit එක කියලා. profit before tax. ඒ කියන්නේ බදු පෙරේ ලාභය. taxable profit, tax loss. ඒ කියන්නේ taxable profit එකක් වෙන්නත් පුළුවන්, taxable loss එකක් වෙන්නත් පුළුවන්. Is the profit or loss for the period determined in accordance with taxation rules established by the authorities. ඒ කියන්නේ බදු අධිකාරියේ රීතීන් වලට අනුව අපි ගණනය කරනවා නම් ඒකට අපි කියනවා බදු වන ලාභය කියලා. එතකොට බදු වන ලාභයක් වෙන්නත් පුළුවන්, බදු වන අලාභයක් වෙන්නත් පුළුවන්. එතකොට income tax එක තියෙනවා දෙකක්, current tax, deferred tax. income tax එකේ කොටස් දෙකක් තියෙනවා අපිට. current tax කියන්නේ ප්‍රවර්තන බද්ද, taxable income into tax rate තමයි ඒක හදන්නේ. ඊට පස්සේ කියනවා deferred tax. ඒ කියන්නේ විලම්භිත බද්ද, ඒක හදන්නේ accounting write down of value of assets or liabilities minus tax base into tax rate. මේ ටික මොනවද කියලා පස්සේ බලන්න. ඊළඟට බලන්නේ current tax. current tax කියන්නේ ප්‍රවර්තන බද්ද. ප්‍රවර්තන බද්දක් කියන්නේ current tax is the amount of income taxes payable recoverable in respect of taxable profit or loss for a period. කියන්නේ current tax or taxable income into tax rate. current tax ගණනය කරන්නේ කොහොමද කියලා තමයි දීලා තිබ්බේ. එතකොට current tax කියන්නේ amount of income taxes. ඒ කියන්නේ ආදායම් බදු ප්‍රමාණය, payable recoverable. ඒ කියන්නේ අය කරගන්න ප්‍රමාණයක් වෙන්නත් පුළුවන්, ගෙවිය යුතු ප්‍රමාණයක් වෙන්නත් පුළුවන්, අය කරගත යුතු ප්‍රමාණයක් වෙන්නත් පුළුවන්. in respect of taxable profit or loss for a period. ඒ කියන්නේ taxable profit කියන්නේ බදු වන ලාභය. ඒ කියන්නේ ප්‍රවර්තන බද්දක් කියන්නේ කිසියම් කාල පරිච්ඡේදයකට බදු වන ලාභය නැත්නම් බදු වන ආලාභය වෙනුවෙන් ගෙවිය යුතු නැත්නම් අය කරගත යුතු ආදායම් බද්දට තමයි current tax එක කියලා කියන්නේ. ඒතකොට current tax එක ගණනය කරන්නේ taxable income. ඒ කියන්නේ බදු වන ලාභය into tax rate. ඒ කියන්නේ බදු වන ලාභය අපි බදු අනුපාතයෙන් multiply කරලා තමයි current tax එක ගන්න. recognition of current tax payable recoverable. Current tax liability is the amount of income tax payable in respect of taxable profit, tax loss for a period. Current tax liability. ඒ කියන්නේ current tax එක ගෙවිය යුතු වෙන්නත් පුළුවන්, ලැබිය යුතු වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ආය කරගත යුතු වෙන්නත් පුළුවන්, ගෙවිය යුතු වෙන්නත් පුළුවන්. ඒතකොට current tax liability නැත්නම් assets is the amount of income taxes payable. current tax liability එකක්. ඒ කියන්නේ අපිට ඒක ප්‍රවර්තන බදු වගකීමක් වෙනවා. ප්‍රවර්තන බදු වගකීමක් නම් අපි කරන්න ඕනේ ඒක ගෙවිය යුතුයි. එතකොට asset එකක් නම් ඒක recoverable. අපිට ඒක අය කරගත හැකියි. එතකොට
current tax liability or asset is the amount of income tax payable recoverable in respect of taxable profit tax loss for a period. ඒ කියන්නේ අර බදු වෙන ලාභය පදනම් කරගෙන කාලඡේදයක් සඳහා ගෙවිය යුතු නැත්නම් අය කරගත හැකි ප්‍රමාණයට තමයි අපි current tax liability asset එක කියලා කියන්නේ. In the statement of financial position balance sheet ඒ කියන්නේ මුදල් ප්‍රකාශයේ current tax payable of current and prior period should be recognized as a liability. ඒ කියන්නේ මූලික ප්‍රකාශයේ current tax payable කියන්නේ අපි ගෙවිය යුතු ප්‍රවර්තන බද්ද. එතකොට for current and prior periods ඒ කියන්නේ දැන් තියෙන කාල පරිච්ඡේදයටයි කලින් කාල පරිච්ඡේද වලටයි අපි ගෙවිය යුතු ප්‍රවර්තන බදු වගකීම should be recognized as a liability. ඒ කියන්නේ ගෙවිය යුතු ප්‍රවර්තන බදුනේ. එතකොට ඒක මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ වගකීමක් විදිහට තමයි දාන්නේ. ඒක එතකොට දාන්නේ income tax expense income statement එක debit කරලා ඒ කියන්නේ ඒක වියදමන්නේ ප්‍රවර්තන බදු වියදම. එතකොට income tax එකට හර වෙනවා. ඒක එතකොට බැර වෙන්නේ income tax payable balance sheet current liabilities. එතකොට income tax payable කියලා account එකකට credit කරලා අපි ඒක balance sheet එකේ ජංගම වගකීම් වලට දාන්න. If the amount already paid in respect of current and prior periods exceeds the amount due for those periods, the excess should be recognized as an asset. ඒ කියන්නේ දැන් අපි ගෙවලා නම් තියෙන්නේ දැනටමත් දැන් කාල පරිච්ඡේදයටයි වර්තමාන කාල පරිච්ඡේදයටයි ඊට කලින් කාල පරිච්ඡේද වලටයි අපි ගෙවලා නම් තියෙන්නේ දැනටමත් ප්‍රමාණයක්. දැන් ඒ කියන්නේ ඒ ගෙවන්න ඕන ප්‍රමාණයටත් වඩා අපි ගෙවලා නම් තියෙන්නේ. එතකොට ඒක අපිට asset එකක්. එතකොට ඒක recognize කරන්නේ ඒක හඳුනගන්නේ අපි asset එකක් විදිහට. ඒවට තමයි එතකොට මේ current tax asset කියලා කියන්නේ. ඒක එතකොට financial position එකේ balance sheet එකේ දාන්නේ current asset එකක් විදිහට. under or over provision of current tax. ඒ කියන්නේ ඌන හෝ අදි වෙන් කිරීම. ප්‍රවර්තන බදු ඌන හරි අදි ඌන වෙන් කිරීම නැත්නම් අදි වෙන් කිරීම කොහොමද කරන්නේ? Any under or over provision is dealt within the following years tax charge. ඒ කියන්නේ මේ පල්ලෙහා තියෙන විදිහට තමයි ඌන හෝ අදි වෙන් කිරීම following year එකට බලපාන්නේ කියලා තමයි කියන්නේ. And under provision increases the following year tax charge. ඒ කියන්නේ under provision කියන්නේ ඌන වෙන් කිරීමක්. එතකොට ගිය අවුරුද්දේ ඌන වෙන් කිරීමක් තියෙනවා නම් අපිට මේ අවුරුද්දේ tax charge එක වැඩි කරන්න වෙනවා. ඒ කියන්නේ tax charge කියන්නේ බදු වියදම වැඩි වෙනවා. ගිය අවුරුද්දේ ඌන වෙන් කිරීමක් තියෙනවා නම් මේ අවුරුද්දේ බදු වියදම වැඩි වෙනවා. And over provision decreases the following year tax charge. ඒකෙදි වෙන්නේ අදි වෙන් කිරීමක් තියෙනවා නම්. එතකොට අදි වෙන් කිරීමක් තියෙනවා නම් එතකොට අපි බැලුවොත් ගිය අවුරුද්දේ අදි වෙන් කිරීමක් තිබ්බොත් මේ අවුරුද්දේ tax charge එක බදු වියදම අඩු වෙනවා. එතකොට අපි කලින් අදි වෙන් කරලා දෙන්න. එතකොට දැන් මේ අවුරුද්දේ පූර්ණ වෙන් කිරීමක් තිබ්බොත් ඒ කියන්නේ under provision එකක් තිබ්බොත් ලබන අවුරුද්දේ බදු වියදම වැඩි වෙනවා. over provision එකක් තිබ්බොත් ඒ කියන්නේ අදි වෙන් කිරීමක් තිබ්බොත් මේ අවුරුද්දේ ලබන අවුරුද්දේ tax charge එක අඩු වෙනවා. ඒ විදිහට තමයි වෙන්නේ. ඊට පස්සේ තියෙනවා measurement of current tax. current tax එක මැනීම කරන්නේ කොහොමද කියලා. current tax කියන්නේ ප්‍රවර්තන බද්ද මැනීම. එතකොට current tax liabilities assets for the current and prior period should be measured using the tax rates that have been enacted or subsequently enacted by the end of the reporting period. ඒ කියන්නේ current tax liabilities නැත්නම් assets ඒ කියන්නේ current tax එක අපි ගෙවිය යුතු ප්‍රවර්තන බද්ද නැත්නම් අය කරගත හැකි ප්‍රවර්තන බද්ද මේ දැන් තියෙන කාල පරිච්ඡේදයටයි පෙර කාල පරිච්ඡේද වලටයි should be measured මනින්න ඕනි කියනවා using the tax rates. ඒ කියන්නේ බදු අධිකාරිය කියන tax rate එකට. ඒ කියන්නේ බදු අධිකාරිය කියලා තියෙන බදු අනුපාත වලට තමයි මේ වාර්තා කරන කාල පරිච්ඡේදයේ ප්‍රවර්තන බද්ද අපි මනින්න ඕන.
ඊට පස්සේ තියෙනවා question එක. Fresco has estimated its income tax liability for the year ended 31st December 2008 at 180,000 rupees. In the previous year, the income tax liability has been estimated at 150,000 rupees. Calculate the tax charge that will be shown in the statement of profit or loss for the year ended 31st December 2008 if the amount that actually agreed and settled with the tax authorities in respect of 20x7 was 165,000 rupees. ඒ කියන්නේ Fresco has estimated Fresco කියන කම්පැනි එක estimate කරලා තියෙනවා income tax liability. ඒ කියන්නේ ආදායම් බදු වගකීම for the year ended 20x8 දෙසැම්බර් 31 වෙනිදාට Fresco එක estimate කරලා තියෙනවා එයාලගේ tax liability එක at 180,000 rupees. Tax liability එක 1,80,000යි කියලා estimate කරලා තියෙනවා. In the previous year, the income tax liability has been estimated at 150,000 rupees. ඊට කලින් අවුරුද්දේ යාළගේ tax liability එක estimate කරලා තියෙනවා. ඒ කියන්නේ estimate කරලා තියෙනවා ඊට කලින් අවුරුද්දේ ආදායම් බදු වගකීම රුපියල් 1,50,000කට. Calculate the tax charge that will be shown in the statement of profit or loss for the year ended 20x8 December 31st. 20x8 දෙසැම්බර් 31ට ලාභ හෝ ලාභ ප්‍රකාශයේ පෙන්වන්න ඕනේ tax charge එක. බදු වියදම කීයද කියලා තමයි ගණනය කරන්න කියලා කියන්නේ. Calculate කරන්න. එතකොට if the amount that actually agreed and settled with the tax authorities in respect of 20x7 was 165,000. ඒ කියන්නේ එතකොට tax authorities එක ඒ කියන්නේ බදු අධිකාරීන් එක්ක එකග වෙලා තියෙන බදු tax බදු වියදම එතකොට 20x වල 2007 කියලා ගමුකෝ 20x7 එතකොට 20x7 කියන අවුරුද්දට බදු අධිකාරීන් එක්ක එකග වෙලා තියෙන බදු වියදම තියෙනවා 1,65,000යි කියලා. එතකොට මේකෙදි වෙලා තියෙන්නේ ගිය අවුරුද්දේ අපි ඉස්සෙල්ලම බදු කියලා බදු වියදම estimate කරලා තියෙන්නේ tax charge එක tax liability එක estimate කරලා තියෙන්නේ 1,50,000යි. එතකොට බදු වගකීම estimate කරලා තියෙන්නේ 1,50,000යි. එතකොට 20x7 වෙන. ඒ වුණාට අපිට බදු අධිකාරියෙන් කියලා තියෙනවා මේ tax charge එක 1,65,000යි කියලා. එතකොට අපි 1,50,000යි ඒ වුණාට tax liability එක විදිහට estimate කරලා තියෙනවා. ඒ කියන්නේ අපි 15,000ක් අඩු වෙන්නේ estimate කරලා තියෙන අපි ඒක 15,000ක් අඩුවෙන් 20x7 වල estimate කරලා එතකොට 20x8 වල 1,80,000ක් කියලා tax liability එක estimate කරලා තියෙනවා. දැන් ඉස්සෙල්ලම 20x7 වල අපි අඩුවෙන් තමයි 15,000ක් අඩුවෙන් තමයි අපි estimate කරගෙන තියෙන්නේ. ඒ කියන්නේ ඒක ඌණවෙන් කිරීමක්. ඒ කියන්නේ under provision එකක්. එතකොට ඒකෙදී ඒ under provision එකත් අපි profit or loss account එකට දාන්න ඕනේ. ඒක හින්දා අපි කරන්නේ දැන් 20x8 වලටනේ ගන්නෙ. 20x8 එකේ estimate එක ගන්න. estimate එක 1,80,000. මේක A level වලටත් හදපු විදිහ තමයි හදන්න තියෙන්නේ. එතකොට ඌණවෙන් කිරීමක්ද අධ්‍යයන කිරීමක්ද බලලා ඒකට අදාළ ගැලපීම කරන්න තමයි තියෙන්නේ. එතකොට year end estimate for 20x8 20x8 වල estimate එක 1,80,000ක් තියෙනවා. ඊට පස්සේ under provision එකක් තියෙන්නේ දැන්. under provision එකක් නම් අපි ඒක එකතු කරන්න ඕනේ. එතකොට under provision in 20x7 1,65,000 ඍණ 1,50,000 165,000 minus 150,000 අපි estimate කරලා තියෙන 1,50,000යි ඒ වුණාට tax charge එක කියලා බදු අධිකාරිය tax authorities කියන්නේ 1,65,000යි. එතකොට මේ දෙක අතර වෙනස තමයි අපි under provision එකක් විදියට අඳුන ගන්න ඕනේ. එතකොට ඒක එනවා 15,000ක් වෙනස. එතකොට ඒ under provision එක මේ අවුරුද්දේ income tax expense එක විදියට අඳුන ගන්න ඕනේ profit and loss account එකට. එතකොට ඒ දෙක එකතු කළාම එනවා tax expense එක 1,95,000. එතකොට මේ 1,95,000 තමයි profit or loss account එකට දාන්නේ. ඊට පස්සේ තව question එකක් තියෙනවා. Fresco has estimated its income tax liability for the year ended 31st December 2008 at
180,000. In the previous year, the income tax liability has been estimated at 150,000. ඒ කියන්නේ දැන් ඉස්සෙල්ලා වගේම 20x8 වලට 1,80,000ක් කියලා tax liability එක බදු වගකීම ආදායම් බදු වගකීම estimate කරනවා. ඊට පස්සේ ඊට කලින් අවුරුද්දේ income tax liability එක estimate කරනවා 1,50,000 කියලා. ඊට පස්සේ කියනවා calculate the tax charge that will be shown in the statement of profit or loss account for the year ended 31st December 20x8 if the amount that actually agreed and settled with the tax authorities in respect of 20x7 was 140,000 rupees. ඒකෙදි කියන්නේ දැන් ඉස්සෙල්ලා කිව්වේ 1,65,000යි කියලා බදු අධිකාරිය කියනවා කියලා. එතකොට දැන් කියනවා බදු අධිකාරියත් එක්ක එකතු වෙලා තියෙන 20x7 වලට 1,40,000ක් කියලා. එතකොට 20x8 වල ආදායම් ප්‍රකාශ කොහොමද අපි tax charge එක calculate වෙන්න ඕනි කියලා තමයි අහන්නේ. එතකොට මේකෙදි වෙන්නේ ගිය අවුරුද්ද වෙනුවෙන් අපි අඳුනගෙන තියෙනවා estimate කරලා 1,50,000ක්. ඒ වුණාට බදු අධිකාරියත් එක්ක එකග වෙලා තියෙනවා 20x7 වලට 1,40,000ක්. එතකොට අපි වැඩියෙන් 10,000ක් estimate කරලා තියෙනවා. එතකොට ඒකෙදි වෙන්නේ over provision එකක්. 10,000ක over provision එකක් තියෙනවා. එතකොට ඒක අපි ගලපන්න statement of profit or loss charge එකේ මේ අවුරුද්දේ ඒ කියන්නේ 20x8 වල estimate එක ගන්නවා 1,80,000යි ඒක දීලා තියෙන එක. එතකොට ඊට පස්සේ අර 20x7 වල under provision එකක් තියෙනවා. under නෙවෙයි over provision එකක්. කියන්නේ අපි 1,50,000ක් estimate කරලා තියෙනවා 1,40,000යි බදු අධිකාරියත් එක්ක එකග වෙලා තියෙන. එතකොට 10,000ක් වැඩියෙන් තමයි estimate කරලා තියෙන්නේ. එතකොට over provision එක තියෙනවා 1,50,000ත් 1,40,000 අතර වෙනස. 150,000 minus 140,000 over provision එතකොට 10,000යි. එතකොට 10,000. එතකොට 10,000 අපි එතකොට over provision එක deduct කරන්න ඕන. කියන්නේ අඩු කරන්න ඕන. එතකොට එනවා income tax expense එක. ඒ කියන්නේ බදු වියදම ආදායම් බදු වියදම එනවා 1,70,000. ඊට පස්සේ අපිට තියෙනවා deferred tax. ඒ කියන්නේ විලම්බීත බදු. Deferred tax is an accounting adjustment aimed to match the tax with accounting profits. ඒ කියන්නේ බදු විලම්බීත බදු. විලම්බීත බදු කියන්නේ accounting adjustment. ඒ කියන්නේ ගිණුම් කරන adjustment එකක් කියන්නේ අපි අර accounting profit එකත් එක්ක tax එක adjust කරන්න තමයි මේකේ අරමුණ වෙන්නේ. ඒ කියන්නේ accounting adjustment aim to match the tax with accounting profit. එතකොට deferred tax කියන්නේ accounting adjustment. ඒ කියන්නේ accounting adjustment aim to match the tax with accounting profit. ගිණුම් කරන ලාභයත් එක්ක බද්ධ ගැලපීම සඳහා වන ගැලපුමක් තමයි adjustment එකක් කියන්නේ ගැලපීමක් තමයි deferred tax එක කියලා කියන්නේ. The key to deferred taxation is the difference between accounting profits and taxable profits. Key to deferred taxation is the ඒ කියන්නේ deferred taxation වල key විලම්බීත බදු වලට හරය වෙන්නේ difference between accounting profit and taxable profit. ඒ කියන්නේ accounting profit වලයි ගිණුම් කරන ලාභයයි බදු වන ලාභයයි අතර වෙනස තමයි key එක වෙන්නේ. The accounting profit or the reported profit which is the figure of profit before tax. The taxable profit is the figure of profit on which the taxation authorities base their tax calculations. ඒ කියන්නේ මේක කියන්නේ accounting profit එකයි taxable profit එකයි කියන්නේ මොකක්ද කියලා. එතකොට accounting profit එක කියන්නේ profit before tax. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් බදු වේදම අඩු කරන්න කලින් කාලච්ඡේදයේ ලාභයේ හරි අලාභයට තමයි අපි කියන්නේ accounting profit එක කියලා. එතකොට taxable profit එක කියනවා figure of profit on which the taxation authorities base their tax calculations. බදු අධිකාරියෙන් නියම කරලා තියෙන බදු ගණනය කරන්න අපිට පදනම් වෙන profit එකට අපි තමයි කියන්නේ taxable profit එක කියලා.
පස්සේ තියෙනවා deferred tax. difference between accounting profit and taxable income. ඒකනේ එතකොට key එක වෙන්නේ. එතකොට difference between accounting profit and taxable income. ඒ වගේ differences තියෙනවා අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන්. temporary differences, permanent differences කියලා. accounting profit එකයි taxable profit එකයි අතර වෙනසක් තියෙනවා. එතකොට දැන් company එකක් accounting profit එකයි taxable profit එක නැත්නම් taxable income එකයි ගත්තාම ඒ දෙක අතර වෙනසක් එනවා. එතකොට ඒ දෙක අතර වෙනසට හේතු වෙන්න පුළුවන් temporary differences, permanent differences. temporary differences කියන්නේ తాවකාලික වෙනස්කම්. permanent differences කියන්නේ ස්ථිර වෙනස්කම්. එතකොට කොහොමද දැන් accounting profit එක කියන්නේ අපි කම්පැනි එකෙන් හදන බදු අඩු කරන්න කලින් ලාභය. එතකොට ඒකයි දැන් taxable profit එක කියන්නේ බදු අධිකාරිය කියලා තියෙන ඒවට අනුව අපි ගණනය කරන ලාභයනේ. එතකොට මේ දෙකයි අතර වෙනසක් එනවා. ඒක තේරෙනවද? එතකොට මේ වෙනස එන්නේ මොනවද කියන එක තමා කොටස් දෙකකට බෙදෙන්නේ temporary differences, permanent differences. temporary differences කියන්නේ తాවකාලික වෙනස්කම්, permanent differences කියන්නේ ස්ථිර වෙනස්කම්. එතකොට temporary differences උත් ආයෙ තව කොටස් දෙකකට බෙදෙනවා. බදු වන తాවකාලික වෙනස්කම්, අඩු කළ හැකි తాවකාලික වෙනස්කම් කියලා. එතකොට බදු වන තාවකාලික වෙනස්කම් වලට වෙනස්කම් ටික අපි අඳුන ගන්නවා deferred tax liability එකක් කියලා. ඒ කියන්නේ විලම්බිත බදු වගකීමක් කියලා. deductible temporary differences. ඒ කියන්නේ අඩු කළ හැකි තාවකාලික වෙනස්කම් අපි අඳුන ගන්නවා deferred tax asset එකක් කියලා. ඒ ටික මොනවද කියලා මේකේ ඊළඟට කියලා දෙනවා. එතකොට අපි ඒ ටික ඒ වෙලාවට බලමු. දැන් මේකේ තියෙනවා permanent differences කියලා. permanent differences කියන්නේ deferred tax will not be recognized on permanent differences. ඒ කියන්නේ අපි permanent differences වලට විලම්බිත බදු හඳුනගන්නේ නැහැ. deferred tax හඳුනගන්නේ නැහැ කියලා තමයි කියන්නේ. ස්ථිර වෙනස්කම් වලට අපි deferred tax විලම්බිත බදු හඳුනගන්නේ නැහැ. එතකොට මේකෙදි ස්ථිර වෙනස්කමයි తాවකාලික වෙනස්කම් කියන එකයි ගත්තොත් එහෙම ස්ථිර වෙනස්කම් කියන එකට අපි එතකොට විලම්බිත බදු හඳුනගන්නේ නැහැනේ. එතකොට අපි ස්ථිර වෙනස්කම් කියන එකට අපි උදාහරණ ගත්තොත් එන්නේ ඇක්සිඩන්ට් එකක් වගේ වෙදලා අපිට ඇක්සිඩන්ට් එකක් වගේ වෙන සිද්ධි තමයි අපි permanent difference විදිහට ගන්න. ඒ කියන්නේ අපිට ඒවා මේ සිද්ධ වෙන එක අපිට ඇක්සිඩන්ට්ලි තමයි වෙන්නේ කියන එක. එතකොට ඒ ටික අපි මොනවද කියලා ඊළඟට බලමු. අයිඩියා එකක් තමයි එතන තියෙන්නේ. ඊට පස්සේ මෙතන කියලා තියෙනවා නේ ඒක පැහැදිලිව. එතකොට difference between accounting profit versus taxable profit. ඒ කියන්නේ ගිණුම් කරන ලාභයයි බදු වන ලාභයයි අතර වෙනස්කම් කියන එක කොහොමද වෙන්නේ කියලා තියෙනවා. The difference between accounting profit and taxable profit is caused by permanent differences, temporary differences. ඒ කියන්නේ accounting profit එකයි taxable profit එකයි අතර වෙනස ඇති වෙනවා ස්ථිර වෙනස්කම් විදිහට. temporary differences ඒ කියන්නේ తాවකාලික වෙනස්කම් විදිහට ඇති වෙනවා. ඊට පස්සේ කියනවා permanent difference කියන්නේ මොනවද කියලා. මෙතන දීලා තියෙනවා permanent differences කියන්නේ ස්ථිර වෙනස්කම්. මේක එතකොට one of differences between accounting and taxable profits caused by certain items not being taxable allowable. ඒ කියන්නේ one of differences. ඒ කියන්නේ taxable profit එකයි accounting profit එකයි අතර වෙනසක් ඇති වෙන්න හේතුවක් තමයි certain items not being taxable allowable. ඒ කියන්නේ සමහර items not being taxable. ඒ කියන්නේ අපිට tax වලට ගන්න බෑ. ඒ කියන්නේ taxable profit එකට අපිට සමහර item ඒ කියන්නේ සමහර item කියන්නේ සමහර වියදම් වගේ ඒවා අපිට මේ allow කරන්නේ නැහැ ගන්න කියලා. tax authority එකෙන් allow කරන්නේ නැහැ ගන්න කියලා ඒ වියදම් ටික. එතකොට ඒ වගේ වියදම් තිබ්බොත් එහෙම
ඒවා අලව් කරන්නේ නැහැනේ. එතකොට taxable ඒවා කියලා. එතකොට ඒ වගේ තියෙද්දි මේ accounting profit එකයි taxable profit එක අතර difference එකක් එනවා. එතකොට differences that only impact on the tax of computation of one period. ඒකෙදි permanent differences කියන්නේ that only impact on the tax computation of one period. One period එකකට තමයි tax එක tax එකට බලපාන්නේ. ඒ කියන්නේ එක කාල පරිච්ඡේදයකට තමයි මේ වගේ බලපෑම එන්නේ tax එක ගණනය කරද්දී එක කාල පරිච්ඡේදයකට විතරක් බලපෑම එන වෙනස්කම් වලට අපි කියනවා permanent differences කියලා. එතකොට differences that have no deferred tax consequences. ඒ කියන්නේ විලම්භීත බද්දක් කියන්නේ අනාගතයේදීනේ. එතකොට අනාගතය වෙනුවෙන් කරන එක, ඒ කියන්නේ අනාගතයේ තියෙන ඒවාට තමයි අපි විලම්භීත බදු හඳුනගන්නේ. එතකොට ඒ වගේ consequence එකක් නැහැනේ. එතකොට කාල පරිච්ඡේදයකට නම් එන්නේ. එතකොට ඒකෙදි deferred tax consequence එකක් එන්නේ නැහැ. එතකොට ඒ වගේ වෙනස්කම් වලට තමයි අපි ඒ හින්දා permanent differences වලට කියනවා differences that have no deferred tax consequences. ඒ කියන්නේ විලම්භීත බදු විදියට හඳුනගන්න බෑ. එතකොට permanent differences කියන ඒවා. ඒ කියන්නේ examples දීලා තියෙන. එතකොට donations to unapproved charities, fines and penalties. ඒ කියන්නේ අපි එක කාල පරිච්ඡේදයකට අපි ප්ලෑන් එකක් කරන්නේ නැහැ කාල පරිච්ඡේද ගානකට කරන්න කියලා. එක කාල පරිච්ඡේදයකට තමයි කරන්නේ. එතකොට ඒක accidentally එකක් තමයි වෙන්නේ. එතකොට donations to unapproved charities. ඒ කියන්නේ අපි tax authority එකෙන් approve කරලා නැති charities වලට donate කරන ඒවා. ඊට පස්සේ fines and penalties. fines කියන්නේ දඩ මුදල් එහෙම ගෙවපුවාම එහෙම ඒවා. එතකොට ඒවා තමයි මේකට එන example. එතකොට ආයෙනවා accident එකදී සමහර අය වන්දි ගෙවීම, දඩ ගෙවීම, ඒ වගේ ඒවා තමයි මේකට. fines කියන්නේ වන්දි ගෙවීම, penalties කියන්නේ දඩ මුදල් ගෙවීම. එතකොට ඒ වගේ examples තමයි මේ permanent differences වලට එන්නේ. ඊට පස්සේ තියෙනවා temporary differences. temporary differences කියන්නේ తాවකාලික වෙනස්කම්. එතකොට ඒකෙදි කියනවා differences between carrying amount of an asset or liability in the statement of financial position and its tax base. The amount attributed to that asset or liability for tax purposes. ඒ කියන්නේ differences between carrying amount of an asset or liability. carrying amount එක කියන්නේ ධාරණාවය. asset එක හරි liability එක හරි මූල්‍ය තත් ප්‍රකාශයේ තියෙන asset එක liability එක තියෙන ධාරණාවය සහ ඒකේ tax base එක අතර වෙනස. එතකොට tax base එක කියන්නේ බදු පදනම. බදු පදනම කියන්නේ the amount attributed to that asset liability for tax purposes. බදු පදනම කියලා කියන්නේ. එතකොට මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ පෙන්නන වත්කමක හරි වගකීමක හරි ධාරණාගයයි බදු පදනමයි අතර වෙනස. එතකොට බදු පදනම කියන්නේ amount attributed to that asset liability for tax purpose. ඒ කියන්නේ ඒ asset එක හරි liability එක හරි වෙනුවෙන් අපි බදු අරමුණු සඳහා තියෙන amount එක කියන්නේ ඒ කියන්නේ දැන් බදු කටයුතු සඳහා අගය කරපු වත්කමක වගකීමක වටිනාකම කියන එක තමයි ඒකෙදි කියන්නේ. temporary differences equal accounting written down value minus tax base. ඒ කියන්නේ temporary difference කියන්නේ తాවකාලික වෙනස්කම් සමාන වෙනවා අනාගතේ එතකොට වත්කමක වගකීමක ධාරණාගය written down value කියන්නේ ධාරණාගයනේ. එතකොට accounting written down value minus tax base. ඒක තමයි උඩ කිව්වේ. උඩ කිව්වේ එක සමීකරණයක් විදිහට තමයි මෙතන දීලා තියෙන්නේ. accounting written down value minus tax base එක. වත්කමක ධාරණාගයෙන් බදු පදනම අඩු කළාම తాවකාලික වෙනස්කම ගණනය කරන්න පුළුවන්. එතකොට taxable temporary differences that will result in taxable amounts in determining taxable profits in the future. ඒ කියන්නේ
අනාගතයේ වත්කමක ධාරණාගේ ලබා ගැනීමක් නැත්නම් අය කර ගැනීමක් වගකීමක ධාරණාගේ පියවීමක් මත ඒ කාල පරිච්ඡේදයේ taxable profit එක ඇති කරන වෙනස්කම්. ඒ කියන්නේ taxable temporary differences. taxable temporary differences කියන්නේ බදු වන తాවකාලික වෙනස්කම්. එතකොට බදු වන తాවකාලික වෙනස්කම් ඒකෙදි එන්නේ එතකොට අනාගතයේදී විලම්බී බදු වගකීමක් එන්නේ. විලම්බීත බදු වගකීමක් තමයි එන්නේ. resulting taxable amounts determining taxable profits in future. එතකොට deductible temporary differences ඒ කියන්නේ temporary differences that will result in amounts that are deductible in determining taxable profits of future periods. ඒ කියන්නේ ඒකෙදි වෙන්නේ අඩු කරන්න පුළුවන්. විලම්බීත බදු වත්කමක් නෙන්නේ එතකොට ඒකෙදි result in amounts deductible in determining taxable profits for future periods. අනාගත කාල පරිච්ඡේදවලදී taxable profit එක determine කරද්දී ඒක අපිට deductible කියන්නේ අඩු කරන්න පුළුවන් කියන එක. අඩු කරන්න පුළුවන් తాවකාලික වෙනස්කම් කියන එක තමයි මෙතන deductible temporary differences කියලා කියන්නේ. ඊට පස්සේ තියෙනවා tax base එක. tax base එක කියන්නේ බදු පදනම. බදු පදනම එතකොට the tax base of an asset. ඒ කියන්නේ වත්කමක බදු පදනම is the amount that will be deductible for tax purposes against any taxable economic benefits that will flow to an enterprise when it recovers the carrying amount of the asset. ඒ කියන්නේ ඒකෙදි වෙන්නේ වත්කමක බදු පදනම කියන්නේ බදු කටයුතු සඳහා අනාගතයේ අඩු කරගත හැකි ප්‍රමාණයනේ. එතකොට බදු කටයුතු කරගන්න අපිට අනාගතයේදී අඩු කරන්න පුළුවන් ප්‍රමාණය තමයි වත්කමක බදු පදනම කියලා කියන්නේ. ඒකෙදි එතකොට වත්කමක අනාගත ආර්ථික ප්‍රතිලාභ බදු වලට යටත් වෙන්නේ නැත්නම් බදු පදනම ධාරණාගයට සමාන වෙනවා. ඒක තමයි මෙතන කියන්නේ. ඊට පස්සේ the tax base of a liability is its carrying amount less any amount that will be deductible for tax purposes in respect of that liability in future periods. ඒ කියන්නේ the tax base of a liability වගකීමක බදු පදනම its carrying amount ඒ කියන්නේ ඒකත් ධාරණාගය. එතකොට ඒකෙදි less any ධාරණාගයෙන් less any amount that will be deductible for tax purposes. ඒ කියන්නේ අනාගතයේ බදු සඳහා බදු කටයුතු සඳහා අඩු කරගත හැකි අගය අඩු කරනවා අපි ධාරණ අගය. එතකොට ඒක තමයි tax base of a liability කියලා කියන්නේ. ඒ කියන්නේ වග ධාරණ අගයෙන් ඒක ධාරණ අගයෙන් අඩු කරනවා අනාගතයේදී බදු සඳහා අඩු කරගත හැකි අගය කියන එක. එතකොට තමයි tax base of a liability. ඊට පස්සේ ගණන් ටිකක් තියෙනවා. ඊටික ඊළඟ රෙකෝඩින් එකෙන් හද. tax base එකටයි tax base of asset ඒ කියන්නේ වත්කමක බදු පදනමයි වගකීමක බදු පදනමයි. එතන ඉඳන් ඊළඟ දවසේ